ब्रह्मजाल सूत्रे तव देश श्रवणी ब्रह्मजाल सूत्रे यंतम कुटस्कीपया कथा कला ये कथाकरण हेम कुटस कदम पाली विवरणी अरगिन एक अर्थकथा पाठन अरगिन अटुआव मेक विस्तर कलती है तव विस्तर वशी कथाकरगिने नम तीन हेम घील अवसान कथाकरगिना सुप्रिय परिभ्राजक ब्रह्मदत्त की मानव के पारदी मगट बेहला रजगानूरत् आलंदावत अतरद्बुद्रिगे अवर्ण अगुण कीय आवकी सह अंबलटिका कीन राजघार कें रजतुम क्रीडा पिनसुहदू निवसे इतन गिदरदि ये उयनदि सुप्रिय परिभ्राजक ब्रह्मदत्त मानव ये संसिद्धिकट हेतु कुमार की से कथाकला अभी अद दवस कथाकरण तीन यहाँ कोटस पिलीबंदव इतकोट अभी एक पटंगा मिन्न मेहम दी कथावहाग्नि इनवाणी इनकोट इकट नि भिक्षुन हाँसेट मेक हेन अनेसा व्यतिरित भिक्षुन हाँसे पत्कर अतको संबहुलानम बिक्कु संबहुलानम बिक्कु पशु बहु भिक्षुन हाँसे प्रमाण जमी संबहुलानम बिक्कुणंक मिथन गाण निर्णय पुड़व विनय पिटके गर्पे विनय पिटके अनुनम सामान्य संबहुला किल के भिक्षुन हाँसे तुंदेन विनय नयान विनय क्रमयान इतनी यहाँ हतर दिन इट वड़ाइन संघ के लिए विनय क्रमे इतकोट विनय क्रमी संबहुला तुंदे कथा अभी मेके सूत्र अट्टकथाव दाकुना सूत्र क्रमता मेक दाकुआ तुंदेनग्गे इनम संबहुला किल के तुंदेनग्गे पटन इतनी यहाट के अन्नी संबहुला बिक्को किल कोपमन प्रमाण अर्थगा पुलवा एनिसा मिथुन अभी तेरुंगन मे संबहुला बिक्कुना के पास मिथुन भिक्षुन तुंदे सूत्र क्रमें इट वालक प्रमाण संबहुला बिक्कुना रत्य पच्चूस समय रात्रि पश्चिम कारण पश्चिमयामयन काले तब एक समय भगवा के समय संवत्सरे ऋतु जन कथा नुकलट मिथन पच्चूस समय के अला दक्न रात्रि पशुम कभी कथा करते पच्चूस समय पच्चुटिता मंडल माले सन्नीसीन सन्नीपतिता अयं संख्य धम्म उदपादे को मेक उपदी रात्रि पश्चिमयामी मंडल माले मंडल मालावकील मिथन हिंदी ने शालावट के वेडइन शालावट के संख्य धम्म उदपादे संख्य धम्म किल के कथा धर्म मे कथाव मे कथा धर्म इपदुना किल के मे द भिक्षुन हासिल मे अरे सोप्य गीत ब्रह्मदत्त गीत सिद्धुवी महांगिदला अहांगिदला मुकद कर मे कथा धर्म उपदवन कुमग्ध कथा धर्म के कथा कर मे की कोई विलापद मे पश्चिम यामे पच्चूस समय के तपिटिक पिशन कारण आवा बुद्रजान हास बुद्ध किस एक्तराकार आकार पहाकट बेदर पेरबत् किस पशुबत् किस पेरयम किस मेदियम किस पशुयम किस अहगन लियागन मतक त्यागन बुद्रजन्मास की दवस गेवन आकार पस्साकार पस्साकार बुद्ध किस की पश्वधर बुद्ध किस की दक्कल पेरयम किस पेरबत् किस पशुबत् किस पेरयम किस मेदियम किस पशुयम किस एम पेरबत् पशुबत् पेरयम मेदियम पशुयम पेरबत् किस किल के मुखद अपने अर्थकथा विग्रह अरगिन बल मिन्न हिमाई दक्कल यही पेरबत् किस यही पेरबत् किस किल के उदयसनम अवधि देम अवधि उपस्था के अंत अनुग्रह पिनीसत शरीर पहासो पिनीसत सिरुर पिरियम कर शरीर पिली बंद वर्ण कपिट में सूत्र पिटकी हम बेर महापदान सूत्र वल्ट वगे अनुकुट अभी विशाल प्रमाण लक्कन सूत्र वगे हम इतने कथा करो मे मुना के उन्हांसे मे सिरुर पिरियम करा मे दहटी वलंदन वना एव वलंदा कारण देख कटे मेक जरावट पत्र अने में एक अक्ल तीय जरावट शरीर पहासो गंधगहन वगे कक्नीस अने में शरीर पहासो भागत शरीर हेमने
ඒකට සූත්‍ර අදාළ තැනදී අපි දක්වන්නම්. එතකොට තමයි මේකේ රහ මේක අපි ක්‍රමානුකූලව ඉගෙන ගනියම්. එකක් ශරීර පහසුව පිණිස අනිත් දෙක උපස්ථායකයන්ට අනුග්‍රහ පිණිස. දැන් හිතන්න කවුරු හරි කෙනෙක් ගිලන් පස එකක් පිළිගන්නවා. පිළිගන්නකොට අපිට උවමනා නැතත් අපි සමහරක් වෙලාවට උපස් දෙන්න කෙනාට අනුග්‍රහ පිණිස ඒක වළඳනවා අරගෙන. අන්න ඒ වගේ උපස්ථායකයන්ට අනුග්‍රහ පිණිසත් ශරීර පහසුව පිණිසත් සිරුර පිරියම් කරනවා. ඒ කරලා මොකද කරන්නේ? හුදකල ආසන්නයක වැඩ ඉන්න උන්වහන්සේ තනියම උදේවාරුව ටිකක් වැඩ ඉන්නවා කියලා තමයි දක්වලා තියෙන්නේ. පිණ්ඩපාත වෙලාව එළඹි කල තනියම හරි සංඝයත් එක්ක හරි පිණු පිණිස හැසිරෙනවා. සමහර දවසට උන්වහන්සේ තනියම වඩිනවා. සමහර දවසට සංඝයා එක්ක වඩිනවා. දෙවිදිහටම වඩිනවා. සමහරක්කට ප්‍රകൃතියෙන් පිණ්ඩපාතය හැසිරෙනවා. සමහරක් විට පෙළහර සහිතව පිණ්ඩපාතය. ප්‍රകൃතියෙන් කියලා කියන්නේ සාමාන්‍ය මිනිසෙක් වගේ, කියන්නේ නොඑක් පෙළහරවල් පාන්නේ නැතුව පිණ්ඩපාතය යන අවස්ථාවක උන්වහන්සේට තියෙනවා. හැබැයි තවත් වෙලාවක් තියෙනවා. උන්වහන්සේ පෙළහරින් පිවිසෙනවා කියලා දක්වනවා. දැන් පිටගන්නේ මේ පෙළහරින් පිවිසෙනවා කියන එක දක්වද්දී මම මේක කියන්නේ. මේවා ඇවිල්ලා මේ සාහිත්‍ය රස නිබන්ධන නෙමෙයි. එහෙම නෙමෙයි. එතකොට කාගේවත් හිත සතුටු කරන්න ලියපු කතා නෙමෙයි. මේවා පිළිගැද මගේ යුතුයකම තමයි මේක කියලා දෙන්නේ කැටි සැටි. එතකොට මේවා පිළිගැනීම Tamanට භාග්‍යතුන් වහන්සේගෙන කොයිතරම් ශ්‍රද්ධාවක් තියනවද? ඒ ශ්‍රද්ධා අනුසාරය ඇතුලේ මේක තේරුම් ගන්න පුළුවන්. මේ සූත්‍රයේ තියෙන බුදුරජාණන් වහන්සේගේ සර්වඥතා ඥානිය ගැන දැනගින ಗುಣ කියන කෙනා තමයි හරියට බුදුරජාණන් වහන්සේ දීන කියන්නේ. ඒක සීලමත්තං මේ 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 සීල මාත්‍රයට ಗುಣ කියන අය නෙමෙයි. සීල මාත්‍රික. ඒක ඕරකමත්තං. ඒක ඒක ඊටාම අල්ප ප්‍රමාණයක්. එනිසා මේවා කියනකොට සමහරුන්ට සැකපදින්නත් පුළුවන්. ඒවා එතකොට අපි තේරුම් ගන්න ඕනේ අපේ තියෙන ශ්‍රද්ධාවත් එක්ක භාග්‍යතුන් වහන්සේ පිළිබඳව මේ ධර්මයේ පිළිබඳව තියෙන නිරා දැන් ඇත්තටම පිළේ ධම්මවිද්‍යා ස්වාමීන් වහන්සේ කියන ස්වාමීන් වහන්සේ ගත්තොත් ඔබ හිතන්නක මේවා කියවනකොට කවදාවත් අපිට සැකයක් උපදිනා නෑ. ඒකට හේතුව මේ අපි තථාගත ධර්මාර්ථ දකින්න නිසා, දන්න නිසා, අවබෝධ කරගෙන ඉන්න නිසා අපිට තේරෙනවා මේ එකත් එක්ක බුදුරන් වහන්සේ නමකට පවතින්න පුළුවන් ආකාරය කොහොමද කියලා. ඉසිම යමහා පෙරහැර පානත නේද? සමහරු කියනවා මේ යමහා පෙරහැර විශ්වාස කරන්න බෑ. ඒක මේ අඥානියන්ගේ يعني චිත්ත પરම්පරාවට හිතෙන්නේවත් නෑ මෙහෙම කරන්න පුළුවන් කියලා. ඒ තමයි සර්වඥතා ඥානී තියෙන විශේෂත්වය. ඉතින් උන්වහන්සේ පෙළහැරින් පිවිසීම පිළිබඳවත් මේ අට කතාව ලියලා තියෙන හරි ලස්සන විග්‍රහය. උන්වහන්සේ පෙළහැරින් පිවිසෙනවා නම් මුලින්ම මේ මෘදු වාතය ඇවිල්ලා පෘථිවි පරිසිදු කරනවා කියනවා. කියන්නේ ওই තියෙන කොළ කෑලි ආතු ඉති කටු කෑලි අරන් ගන්නවා. වලාකුළු ජල බිඳු විසිරෝමින් දූවිලි සමනය කරයි. දූවිලි හැසිරෙන එක නැවත ওই වැසි බිඳු ඇවිල්ලා ඒක පොළව සමනය වෙනවායි කියලා සිතක් කරනවා. දූවිලි ඇහිරෙන්නේ නැති වෙයි. ඉහලින් වියනක් වී සිටි උදහසයට අවශ්‍ය කරන සීතල ලබා දෙන්න. සීතල ලබා දෙන්න. ඉහලින් වියනක් වෙලා මේ වැහි බිඳු පවතිනවා කියලා. මේ බුදු කෙනෙක් ගාස්චාර්ය. තවත් වාතය මල් ගෙනවිත් මහමග විසිරුවයි. තවත් වාතයන් පොඩි පොඩි මල් ගෙනල්ලා මහමග විසිරුණා කියන බුදුරජාණන් වහන්සේ වදිනකොට ගොඩලි වලවල් සම වෙයි. ඒ කියන්නේ ගොඩලි තියෙන තැන් පොළවට සම වෙනවා, වලවල් තියෙන තැන් පොළවේ ඒ ප්‍රමාණයට හැදෙනවා. මේක පිටුදි මේවා දක්වලා තියෙනවා ග්‍රන්ථවල. මේ අපි හිතලු කියනවා නෙමෙයි. පාතබන භූමිය සුවපහසු පරිදි සමයි. උන්වහන්සේගේ පාද යම් තැනකද තබන්නේ ඒ තබන තැන උන්වහන්සේගේ සිරිපතුලට සුවපහසු ලෙස සම වෙනවා කියලා දක්වනවා. නෙළු මල් හෝ පා පිළිගන්නේ. ඇතැම් තැන්වලදී මල් හෝ පැමිණ පා පිළිගන්නවා කියලා දක්වලා තියෙනවා. සවනක් රැස් ඔබම බුදුවයි. නොයෙකුත් රැස්මාලාවන් ඔබම බුදුවනවයි කියන එක දක්වලා තියෙනවා. ඇත් අස්යොත් ආදීහු, ඒ කියන්නේ මේ පක්ෂීන් සිව්පාවන් තමන්ගේ තැන්වලම සිට මිහිරි නාද කරයි. බෙර වීනාදී දෙසේම වෙත් සඳහන් කරනවා මේ සංගීත භාණ්ඩ වැයෙනවා කියන්නේ. බලන්න මේ මේ ආශ්චර්ය කොච්චරක්ද කියලා. මිනිස්සුන්ගේ ආභරණ සිරුරට පැමිණියේ මිනිස්සු ඒකින් දැනගන්නවයි කියනවා. අද භාග්‍යතුන් වහන්සේලා පිණ්ඩපාත වඩිනවා කියලා මිනිස්සු දේම දානෙට ලෑස්ති වෙලා භික්ෂුන් වහන්සේලා ආවට පස්සේ අපිට 10ක් දෙන්න, අපිට 20ක් දෙන්න කියලා බෙදාගෙන දානි පිළිගන්වනවා කියන ඒ නිසා මෙසේ ජනයාට අනුග්‍රහ කොට නැවත වෙහෙරට වදී. අන්න වෙහෙරට වැඩම කරලා එයි මණ්ඩන මාලේ නැත්තම් හිඳිනි ශාලාවට වෙලා මේක ලස්සන කතාවක් තියෙනවා. අනිත් භික්ෂූන් බත්කිස නිමවනතුරු හිඳ නිම වූ බව උපස්ථායකයා දැනුම් දුන් පසු ගඳ කිලියට පිවිසෙයි. අනුබන් නායකයා ගැහැටි අනිත් භික්ෂුන් වහන්සේලා දානවලදී ලිවර වුණා කියන එක උපස්ථායකයා දැනුවත් කරාට පස්සේ තමයි බුදුරජාණන් වහන්සේ අර දැන් පින්නපාත ගිහිල්ලාවිල කෙලිම හිඳින මණ්ඩ කියන්නේ හිඳින ශාලාවක තමයි ඉන්නේ. ප්‍රධාන තැන දාන ශාලාව වගේ තැනක.
අනිත් භික්ෂුන් වහන්සේලා දානි වළඳලා ඉවරයි කියන පණිවිඩය දනුම් දුන්නට පස්සේ තමයි උන්වහන්සේ එතනින් තමන්ගේ ගඳ කෙලියට යන්නේ. මෙන්න මේ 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 වැඩ ටිකට කියනවා පෙරබත් කෙසේ සිදු කරන වැඩ ටික කියලා. පෙරබත් කෙසේ කරනවා. ඊළඟට එනවා පසුබත් කෙසේ කියන්නේ. දැන් පසුබත් කෙසේ. ඔන්න දැන් ගඳ කෙලියට වැඩම කරාට පස්සේ බතින් පස්සේ කාල වේලාව පෙන්නනවා. ගඳකිලී පනවල තියෙන බුද්ධාසනයේ වැඩ ඉඳලා භික්ෂුන් වහන්සේලාට උපමුතුල අහලා තියෙන බුදුරණස්සේ හැමදේම කියන ගාතාවක් තියෙන අප්‍රමාදේන භික්කවේ සම්පාදේත. මහණෙනි අප්‍රමාදීව සම්පාදනය කරගන්න බුද්ධෝත්පාද කාලයේ දුර්ලභයි මිනිසත් බව දුර්ලභයි පැවිද්ද දුර්ලභයි ආදී වශයෙන් භික්ෂුන් වහන්සේලා හැමදාම මේ ගාතාව කියලා අනුශාසනා කරනවා කියන එක දක්වලා තියෙනවා. සමහර භික්ෂුන් වහන්සේලා එතනදී භාග්‍යතුන් වහන්සේගේ කමඨහන් විමසනවා. භාග්‍යතුන් වහන්සේ ඒ ඒ භික්ෂුන් වහන්සේලාට චර්යානුරූපීව කර්මස්ථාන ලබා දෙනවා. අනතුරු උන්වහන්සේලා තම තමන්ගේ වාසස්ථාන වල පිටත් වෙලා යනවා. සමහරු රුක්මුල් වලට යනවා, සමහරු ගල් ගුහා වලට යනවා, සමහරු පර්වත වලට යනවා, සමහරු තවුතිසාවට යනවා, සමහරු පරණි වසවර්ති භවනට පවා ගිහිල්ලා තම තමන්ගේ භාවනාවන් සිද්ධ කරන බව දක්වලා තියෙනවා. අනතුරු භාග්‍යතුන් වහන්සේ කැමති නම් සිරුර අස්වසාලනු පිණිස මොහතක් සිංහ සෙයියාව කරනසේක මොහතක් සැතපෙනවා කියන එක දක්වලා. සිංහ සෙයියාවෙන් සීනුවනි එහි දෙවනි කොටසේදී කියන්නේ පෙරබත් කිසේ පළමු කොටස දෙවනි කොටස සමානව පසුබත් කිසේ පළවෙනි කොටස දෙවනි කොටස තුන්වෙනි කොටස කියලා කොටස් තුනකට බෙදෙනවා උන්වහන්සේ. පළවෙනි කොටස මේකේ පොටික් කළ දෙවනි කොටසේදී ලොව බලා වදාරණසේක උන්වහන්සේ ලෝකේ දිහා බලනවා කියනවා. අද කාටද මත පිහිට වෙන්න පුළුවන් කියලා. දවසට දෙවරක් භාගතුන් උන්වහන්සේ ලෝකේ දිහා බලනවා කියන එක මේකෙදි දක්වලා තියෙනවා. අපි ඉදිරියේදී බලමු. තව තවත් වෙනස් වෙන තැන් තිබ්බොත් බලන්න අපිට දැනට මේක තේරුම් ගන්න පුළුවන්. මෙතනදී එන එකවරක් උන්වහන්සේ මෙතනදී එකවරක් බලනවා. අයි පාන්දර කාලේ දෙකවරක් බලනවා. අපිට ඒක තව ටිකින් හවු වෙනවා. තුන්වෙනි කොටසේදී වෙහෙරට රැස් වූ පිරිසට අනුරූප පළහරින් වැඩම කොට දම් සභාවේ පනව ඇති බුදු අසුනේ හිඳ සුදුසු කාලයට සුදුසු දහම් දේශනසේක. හවස් කාලයේදී, ඒ කියන්නේ මේ පසුබත් කාලයේ තුන්වෙනි කොටසේදී මොකද කරන්නේ උන්වහන්සේ? පැමිණි පළහරට අනුරූපී පළහරින් පමිණ එන්න ඕනේ විදිහට එනවා. දැන් මාගන්ධිය එනකොට උන්වහන්සේ ඒකට සුදුසු පළහරක් දැවනේ. රුප්පල වණ්ණා වෙනකොට ඒ සුදුසු ආකාරයට. පිප්පලි කුමාරය එනකොට ඒකට සුදුසු පළහරක් පාගෙන හිටියා. අන්න ඒ වගේ සුදුසු පළහරින් පමණ පැමිණ ඒ ඒ අයගේ චිත්තයන් පිරිසිඳ දැකලා ඒ ඒ අයට සුදුසු ලෙස ධර්මයේ දේශනා කරනවා කියන්නේ. ඒ සුදුසු කාලය දැන් ඔයේ පැය ගණන් කියෝ කියන්නේ නැහැ. සුදුසු කාලය දැන විසුරුවා හරිනසේක. මේකට කියනවා පසුබත් කිස කියලා. ඒතේ බුද්ධ කිස. අපිට අර පස්චිම යාමී කියන එක තේරුම් ගන්න මේ ටික වැදගත්. අනතුරුව පෙරයම් කිසේනවා. මේ කියන්නේ රාත්‍රී කාලේ කොටස් තුනකට බෙදෙන්නේ පෙරයම්, මෙදියම්, පසුයම් කියලා. පෙරයම් කිසේදී උන්වහන්සේ සිරුර දියස ගැනීමට කැමැත්තේ නම් බුදු වසුනින් නැගී නහන කොටුවට පිවිස උපස්ථායක විසින් පිළියෙල කොට ඇති දියෙන් සිරුර සතපවා ගන්නාසේක. කැමති නම් උන්වහන්සේ හිමත් කරන්න පුළුවන් ශරීර පහසුව පිණිස. අනතුරුව ආලින්දේ පනවන ලද බුදු වසුන වෙත ගොස් මොහොතක් හුදකලාවේ වැඩ සිටිනසේක. මොහොතක් හුදකලාවේ වැඩ සිටිනසේක. නැවතින් පසු භික්ෂූන් පැමිණි අතර උන්වහන්සේලාගේ කමඨහන් ගැටලු විසඳා දෙත් දහම් දේශනාව කායචනා කරන ලද කල්හි ඔවුන්ගේ සිතෙහි සපුරෙමින් පෙරයම් ධර්ම දේශනා කරමින් ගත කරනසේක කියලා දහප්සීපත් කළ තුන. මේකට කියනවා පෙරයම් කිසය කියලා. අනතුරුව දසදහසක් සක්වල දේවතාවන් අවසර ලැබනවා. ඒගොල්ලෝ කලින් පිළියෙල කරගත් ප්‍රශ්න ටික අරගෙන භාග්‍යතුන් වහන්සේගෙන් අහනවා. භාග්‍යතුන් වහන්සේත් අඩුම මේ මැදියම් කිස පුරාවට අඩුම ගාථා පද හතරකින්වත් උන්වහන්සේලාට ධර්මයේ දේශනා කරලා මැදියම් රැය එහෙම කරමින් ගත කරනවා. බලන්න පෙරයම් මැදියම් භාග්‍යතුන් වහන්සේ සම්පූර්ණ දිනිය පුරාම ශ්‍රාවකයන්ට අනුග්‍රහ කරපු සාස්තු උන්වහන්සේ. ඊට පස්සේ පසුයම් කිස එනවා. ඒ කියන්නේ පාන්දර යාමේ පසුයම් කිස එනවා. පසුයම් කිසත් කොටස් තුනකට කඩනවා උන්වහන්සේ. කොටස් තුනකට කඩලා පසුයම් කිසෙන් පළවෙනි කොටස පෙරබතේ ඉඳන් මේ වෙනකම්ම සිරුරටලත් විඩාව නිවා ගන්න, මහන්සිය නිවා ගන්න සක්මණින් ගත කරනවා කියන එක දක්වලා තියෙනවා. සක්මන් කරමින් ගත කරනවා. දෙවෙනි කොටසේදී ගඳකෙලියට පිවිස සිංහසෙයියාව කරනසේක. ඔන්න මොහොතක් විවේක ගන්න වෙලාව තමයි මේ භාග්‍යතුන් වහන්සේ. ඒ කියන්නේ පෙරයම් කිසෙත් පසුයම් කිසෙත් මැද කොටසේ තමයි උන්වහන්සේ විවේක ගන්න සිපත් කළා තියෙනවා. අපි පින්වන්නේ මේක වෙලාව අනුව කඩනවට වඩා මේ කාලය පිළිබඳව තේරුම් ගැනීම වැදගත්. මොකද මේක වෙලාවට කඩන්න ගිහිල්ලා මොකද මේව වෙලාවක් දක්වලා නැහැ. වෙලාවට කඩන්න ගිහිල්ලා මේකට අපරාධයක් වෙන්න පුළුවන්. ඒ නිසා තෙවෙනි කොටසේදී කියන්නේ පසුයම් තෙවෙනි කොටසේදී නැවත නැගී හිඳලා
පෙර බුදුවරුන් හමුවේ දන් සිල් ආදී වශයෙන් කරන ලද උත්සාහය තියෙන නැත්නම් මහා කරුණා ඇසින් ලෝකයේ බලා වදාරනසේක කියලා සේපත් කළා තියෙනවා. එතකොට අපිට තේරෙන උන්වහන්සේගේ දවසින් දෙවරක් උන්වහන්සේ ලෝකයේ දිහා බලලා වදාරනවා කාටද අද මම පිට වෙන්න ඕන කියලා මහා කරුණාවෙන් දෙවරක් ලෝකයේ දිහා බලනවා කියන එක පෙන්න තියෙනවා. මෙහෙම තමයි උන්වහන්සේගේ දවස ගෙවෙන්නේ. මෙහෙම තමයි බුදු කෙනෙක්ගේ දවස ගෙවෙන්නේ. දැන් එදා ඒ දවසේ මේ අදාළ සූත්‍රයේ වෙච්ච දවසේ උන්වහන්සේ පෙරබත් කිස රජගහනුවරදී අවසන් කරලා පසුබත් පැමිණි කල්ලි මගට බැහැලා පෙරයම භික්ෂූන්ට කමඨාන් කියලා දීලා මෙදියම දෙවියන්ගේ ප්‍රශ්න විසඳලා පස්චිම යාමේදී සක්මනට බැස්සා. දැන් පස්චිම යාමේ කොටස් තුනකට කැඩුවනේ සක්මන සිංහසයාව කරන කාලේ මහා කරුණාවෙන් ලෝ බලන කාලේ මේ පාන්දර යාමේ. සක්මනට බැහැලා ඉන්නකොට තමයි මේ භික්ෂුන් වහන්සේලා සර්වඥතාඥානි ආරම්භයා කරපු මේ කතාව උන්වහන්සේට ඇහෙන්නේ. එහෙම එකක් තියෙනවා. දැන් ඒ කතාව මොකද්ද කියන එක අපිට ඊළඟට එනවා. මේ කතාව ඇහෙන්නේ බුදුරජාණන් වහන්සේට ඊ වෙලාවේ. අපි බලමු මේ කතාව මොකද්ද කියලා. මේ පස්චිම යාමයේ කියලා මෙතෙන්දි සිහිපත් කරේ එහෙනම් මේ පස්චිම යාමයේ පළවෙනි කොටස කියන එක පින්තුතුල්ලා මතක තියාගන්න උන්වහන්සේ සක්මන් කර කර ඉදී තමන්ගේ විඩාව ශරීරයේ විඩාව නිවන්න ඒ වෙලාවේ තමයි උන්වහන්සේට මේ කතාව තමන්ගේ ශ්‍රවණ මාත්‍රයට වැටෙන්නේ මෙන්න මෙහෙම භික්ෂුන් වහන්සේලා කතා කරනවා කියලා. කොහොමද කතා කරන්නේ? අච්චරියං ආවුසු අද්භූතං. ආශ්චර්යයි අද්භූතයි කියලා කියනවා. පෙර නොවිරුදයක්. යාවං චිදං තේන භගවතා ඥානතා පස්සත අරහතා සම්මා සම්බුද්දේන සත්තානං නානාදි මුත්තිකා සුප්පටි විදිතා. මේ බුදුරජාණන් වහන්සේ ඥානත ආසය අනුසය දකින නිසා පස්සත අත්ලී තැබූ නෙල්ලි ගෙඩියක් මෙන් සියලුම ඤෙය්‍ය ධර්ම දැනගත යුතු ධර්ම දකින නිසා උන්වහන්සේට කියනවා පස්සත කියලා. සම්මා සම්බුද්දේන සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් සත්තානං නානාදි මුත්තිකා මේ නානාදි මුත්තිකා කියලා කියන බුදුරජාණන් වහන්සේගේ දේශනා කරන මහණෙනි මේ සත්‍ය ධාතු ධාතු වශයෙන් ඒ ඒ අයට සැසඳෙනවා. සමහරු හීන අධිමුක්තකයෝ හීන අධිමුක්තියත් එක්ක යන්න කැමතියි. කල්යාණ අධිමුක්තකයෝ කල්යාණ අධිමුක්තියත් එක්ක යන්න කැමතියි. ඔය දුතාංග සමාදන් වෙනයි දුතාංග ආදී වශයෙන් මේ අර එහෙම මිනිසුන්ට සමහර අධිමුක්තතා තියෙනවා. සමහරු එක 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 මිනිස්සුන්ට එක එක කෙනා විදි දෙකක්. ඒ වගේම සමහරු මේ දැන් ලෝකේ ඉන්නවද මෙහෙම එකම සිතවිල්ලට ආව ජනනය වෙන මිනිස්සු අඩුයි ලෝකේ. හිතන්නකෝ එහෙම එකම සිතුවිලි රටාවද ධාතු ධාතු වශයෙන් ගැළපීම වෙනයි. හැබැයි මිනිස්සුන්ගේ තමන්ගේ චිත්තසංතානවල තියෙන එක එක අධිමුක්ති. මේ කියන්නේ මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ එකම සිතුවිලි රටාවෙන් සිතන මිනිස්සු දෙන්නේ ඉන්නවා කියන එක මිනිස්සු සමහරක් විට හිතන්න පටන් ගන්නවා. හැබැයි බොහෝ වෙලාවට එහෙම වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ මේ හැම එකක්ම ඒ විදිහට දේශනා කළා තියෙනවා. ඒ නිසා මේ සිහිපත් කරනවා මේ බුදුරජාණන් වහන්සේ මේ නානාදි මුත්තික සත්‍යය පිළිබඳව සුප්පටි විදිතා මනාව දැනගත්තා. අනේ ආශ්චර්ය අද්භූතයි කියලා භික්ෂුන් වහන්සේලා කතා කරන මේ දෙන්නගේ සිද්ධිය දැන් බලන්න. මේ ගුරයි ගෝලයයි කතා දෙකකනේ. එකම තැන එකම ගුරයි එකම ගෝලයයි කතා දෙකක. මේ නානා අධිමුක්ති සහිත සත්‍යය පිළිබඳව බුදුරජාණන් වහන්සේ මනාව දැනගත්ත නේද කියලා තමයි මේ භික්ෂුන් වහන්සේලා අතර කතා වෙලෙන්නේ. එළවෙනකොට මේක අහනවා මේක ඇහෙනවා බුදුරජාණන් වහන්සේ රතනදී. අන්න කියනවා අතකෝ භගවා ඉග්විති භාග්‍යතුන් වහන්සේ තේසං වික්කූණං ඉමං සංඛ්‍යා ධම්මං විදිත්වා. එතකොට භාග්‍යතුන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාගේ මේ කතා ධර්මය දැනගන්නේ කොතනදීද? අන්න අර සක්මණේදී තමයි දැනගන්නේ. එතකොට උන්වහන්සේ එතන ඉඳන් දකිනවා මේ භික්ෂුන් මගේ සර්වඥතා ඥානයේ ආරම්භය ගුණ කතාවක් කතා කර කර ඉන්නවා. මේ කතාව ඇහිලා මවුන්ට සර්වඥතා කෘත්‍ය ප්‍රකට නැහැ. මටමනේ ප්‍රකට වෙලා තියෙන බුදුරණන් වහන්සේට විතරයි ඒක ප්‍රකට. මම ගියායින් පස්සේ උන්වහන්සේලා මගේ උන්වහන්සේගේ කතාව මට දන්වනවා. දන්වලා මම ඒකේ අර්ථෝත්පත්තිය කොට සීලය තෙවදාරුම් කොට චූලසීල මහාසීල චූලසීල මධ්‍යමසීල මහාසීල කියලා තෙවදාරුම් කොට බෙදලා දෙසට මිත්‍යා දෘෂ්ටීන් දක්වමින් සිංහනාද කරමින් බුදුගුණ ප්‍රකට කොට මහමෙර ඔසවන්නාක් මින් දක්වා බ්‍රහ්මජාල සූත්‍රය දේශනා කරනවා. ඒ දේශනා මා පිරිනිවියද අවුරුදු 5000ක් කල සත්‍ය නමෘත මහා නිර්වාණයට පමුණුවන මහා පොළව කම්පා කරන බ්‍රහ්මජාලයේ දේශනා කරන්නට කාලයයි කියලා තමයි උන්වහන්සේ දැනගන්නේ. දැනගෙන යේන මණ්ඩල මාලෝ තේන උපසංකම. හිඳින ශාලාව යම් තැනකද අන්න එතනට වැඩම කරා. වැඩම කරලා උපසංකමිත්ව එළඹිලා පඤ්ඤත්තේ ආසනේ නිසීදී පනවාතිබ්බ ආසනේ උන්වහන්සේ වැඩ හිටියා. පනවාතිබ්බ ආසනේ වැඩ හිටියා. පඤ්ඤත්තේ ආසනේ. මේක ලස්සන කතාවක්. මේ පඤ්ඤත්තේ ආසනේ කියවට පස්සේ දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේ යම් තැනක භික්ෂුන් වහන්සේටමක් වැඩි ඉන්නවනම් ඒ තැන අනිවාර්යයෙන්ම බුදුරජාණන් වහන්සේට මේ භික්ෂුන් වහන්සේලාමක් ඉන්න තැන බුදුරජාණන් වහන්සේට ආසනයක් පනවලා තියෙනවා. මොකද බුදුරජාණන් වහන්සේ කර්මස්ථානීය දීලා දුන්නාට පස්සේ
පස්සේ ආපහු හිතින් පිරිසිඳලා බලනවා මගේ ගෝලයා මගේ ශිෂ්‍යයා කර්මස්ථානිය වඩනවාද කොහොමද කින්ද මන්ද කියලා. එතකොට යම් වෙලාවක උපකාරයක් කිරීම පිණිස දැක්කොත් එහෙම මා වගේ ශාස්ත්‍රඥ වහන්සේ නමක් ලබලා මේ ශිෂ්‍යයාට මේ ධර්මය අවබෝධ කරගන්න බැරි වුණොත් අපරාධයක් කියලා හිතලා ඒ තැන් වලට එළඹෙනවා. අන්නේ එළඹෙනකොට දුවන්න බෑනේ පුටුවක් නැහැ කියලා ගෙදර වගේ. දැන් ගෙදර නම් එහෙම නැහැ අනේ පුටුවක්වත් ලෑස්ති කරේ නැහැ කියලා කියනවා. ඒ නිසා භික්ෂුන් වහන්සේලා තැන් තැන් වලදී පුටු තියෙනවා නම් පුටුවක් පනවනවා. පුටුවක් නැත්තම් වැලිගොඩක් හරි ඉහිරවල තියෙනවා. වැලිගොඩකුත් නැත්තම් පරණැල් හරි ගෙනල්ලා බිමට දාලා තමන්ගේ පාංශු කුලික සිවුර හරි බුදුරජාන් වහන්සේට පනවල තිබීම ඒ කාලේ බුද්ධ කාලේ අනිවාර්ය සිරිතක්. අන්නේ ඒ නිසා තමයි මේකේ පාංශ මේ පැනවූ ආසනය කියලා දක්වලා තින්නේ. දැන් මේ මණ්ඩල මල් නැත්නම් හිඳින ශාලාව විදනම් ඇත්තටම රජතුමාගේ ආසනෙම තිබ්බා. ඒ නිසා රජුනේ රජුගේ අසුනම එය ගසා දමා පනවා එය පිරිවරාසෙට භික්ෂුන් වහන්සේගේ අදිමුක්ති ඥානිය අරඹය ගුණ ප්‍රකාශ කරගෙන තමයි මේ භික්ෂුන් වහන්සේලේදී භාගතුන් වහන්සේ ඒ නිසා වැඩම කරලා මණ්ඩල මාලියට වැඩම කරලා නැවත මෙන්න මේ ආසනෙ වැඩ හිටියයි කියන එක දක්වලා තියෙනවා. නිසජ්ජකෝ භගවා එහෙම ඉඳගත්තු භාගතුන් වහන්සේ බික්කු ආමන්ත්‍රේසි භික්ෂුන් වහන්සේලාට කතා කරා. කායනුකොත්ත බික්කවේ ඒතරේ කතාය සන්නිසින්නා සන්නිපතිතා කාචපන වූ අන්තරාකතා විප්පකතා. මේ මං එනකොට ඕගොල්ලෝ කතා කරගෙන හිටිය කතාව මොකද්ද, අඩාල කරපු කතාව මොකද්ද, ඉවර කරපු නැති කතාව මොකක්ද කියලා බුදුරණන් වහන්සේ අහනවා. දැන් මේ බුදුරණන් වහන්සේ අහනවා කියන තැනදී මෙතනදී මේකට වැඩි විස්තරයක් කට කතාව දෙන්නේ නැහැ. හැබැයි දැන් අපි මේ අහනවා කියන කීදී අයි බුදුරණන් වහන්සේ දැනගෙන ඇවිල්ලා ඇහුවේයි. අනේ මේකත් වෙනවා. බුදුරණන් වහන්සේ දැනගෙන ඇවිල්ලා ඇහුවේයි කියලා අපිට හිතා ගන්න පුළුවන්. බුදුරණන් වහන්සේ කියන තියෙන මේ බුදුරණන් වහන්සේ උම අහන ඇසීම පිළිබඳව ජානත්තාපි තථාගතා පුච්ඡන්ති ජානත්තාපි නපුච්ඡන්ති. කාලං විදිත්වා පුච්ඡන්ති කාලං විදිත්වා නපුච්ඡන්ති. ඇත්තටම මේකේ දක්වලා තියෙන මේ බුදුරණන් වහන්සේ මෙහෙම අහන්න කාරණා ටිකක් උන්වහන්සේ ඇත්තට මෙහෙම අහන්නේම පින්වත්නි දැන් මේ මේ කතාව ඇදලා ගන්න එපා. දැන් උන්වහන්සේට මේක අහනකොටම උන්වහන්සේ උන්වහන්සේගේ හිතේ තියෙනවා මම මේ ඕගලගේ කතාව කඩාබිඳ දාන්නා වෙන්නේ එකපාරට ඇවිල්ලා කියන්න බෑනේ. කඩාබිඳ දාන්නා වෙන්නේ මම මේ සර්වඥ බැවින් ඔබගේ කතාව නිමකොට මුදුන්පත් කිරීම පිණිස තමයි මම වැඩම කළේ කියන අදහසින් තමයි භාග්‍යවතුන් උන්වහන්සේ මේ වෙලාවේ මේක අහන්නේ. අහලා අහනකොට අන්න ඊට පස්සේ මොකද කරන්නේ මේ භික්ෂුන් වහන්සේලා කියනවා තමන් කර කර හිටිය කතාව. ඒක තමයි ඔය පෙළේ ඊළඟට දක්වලා තියෙන තමන් කර කර හිටිය කතාව. මෙන්න මේ ආකාරයේ කතාවක් තමයි අපි කර කර හිටියේ කියන එක භික්ෂුන් වහන්සේලා සිහිපත් කරනවා භාග්‍යවතුන් වහන්සේට. ඉතින් මේක කිව්වට පස්සේ බුදුරජාණන් වහන්සේ ඊළඟට ගන්න සූත්‍රයේ මුල් ටික තමයි අපි ගත්තත් බුදුරජාණන් වහන්සේ ගන්නවා ඊට පස්සේ මේකේ සූත්‍රය. දැන් බුදුරණාහි කියවන විස්තරය අපි කතා කරගෙන ගියේ මෙන්න මේවා ගැන තමයි. මේ ගැන තමයි අපි කතාව පිළිටලා තිබ්බේ. අපි කතා කරගෙන ගියේ මේ සුප්පියගේ මානවකයාගේ මේ කතාව භාග්‍යතුන් වහන්සේ කලින්ම කියලා තිබ්බ හැටි. භාග්‍යතුන් වහන්සේගේ මේ නානාදිමුක්තකයන් පිළිබඳව එකම හිත් પરම්පරාවන් නැති මිනිසු පිළිබඳව උවහස කියලා තිබ්බ හැටි. එහෙම එහෙම තමයි ওই ළඟ නැවත කාර්යයක් ඔය සූත්‍රය ඉතුරු පාළි ටික තියෙන්නේ. ඊළඟට අපි ඔගේ පස්වෙනි පේළියට යනවා. අන්න ඉතින් තමයි මේ සූත්‍ර දේශනාව පටන් ගන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරණාහි මේ සූත්‍ර දේශනාවෙදි පටන් ගන්න මමං වා භික්කවේ පරි යවන්නම් භාසෙයුම් ධම්මස්සවා අවන්නම් භාසෙයුම්. මහණෙනි කවුරු හරි කෙනෙක් මමං වා භික්කවේ පරි අවන්නම් භාසෙයුම් මම ගැන හරි ධර්මය ගැන හරි සංඝයා ගැන හරි කවුරු හරි පිට කෙනෙක් අගුණ කියනවා නම් භාසෙයුම් తත්‍ර තුම්මේ නාගාතෝ නුඹලා ඒදී කෝප වෙන්න හොඳ නැහැ. ආඝාතෝ කියලා කිව්වේ කෝපයට. නපච්චයෝ නපච්චයෝ අපච්චයෝ කියලා කියන්නේ මේ දුම්නසටපත් වෙන්න එපා කියලා. එන අපච්චයෝ කියන්නේ පළවෙනි එකන ආඝාතු කෝප වෙන්න එපා කිව්වා. දෙවෙනි එකන අපච්චයෝ දුම්නසට මානසික දුම්නසට පැමිණෙන්න එපා කිව්වා. න චේතසෝ අනබිරද්දි කරණීය සිතින් අමනාමයට පැමිණෙන්න එපා කිව්වා. මේ වගේ පෙන්නන්නේ ඇත්තටම මේ සංස්කාර ස්කන්ධයත් වේදනා ස්කන්ධයත් කියන ස්කන්ධ දෙක තමයි දැක්කුවේ. අර සංස්කාර චෛතසික වශයෙන් ඇති වෙන එක දැක්කුවා ආඝාතෝ කියන එක සහ අනබිරද්දි කරණීය කියන එක අපච්චයෝ කියන එකෙන් වේදනාවේ දුම්නස් වේදනාව දක්වුව නිසා සංස්කාර ස්කන්ධයත් වේදනා ස්කන්ධයත් මේක ඇතුලේ සංග්‍රහිතයි කියන එක අපි තේරුම් ගන්න ඕනේ. එතකොට මේ දෙක සම්ප්‍රයුක්ත වෙද්දිම සසු සම්ප්‍රයුක්ත ධර්මයන් මේකට ඇතුළත් වෙලා ප්‍රතික්ෂේප වෙලා යනවා. මෙහෙම පළවෙනියට උන්වහන්සේ කළේ මේ භික්ෂුන් වහන්සේ නමකට මේ වාගේ තැනකදී ඇති වෙන්න පුළුවන් මනෝපදේශීය වළක්වන එක. මනෝපදේශී කියන එක ඇතුළේ අනේ මනෝපදේශීය වළක්වන දෙවෙනුවට ඒ ආදීනව දක්වන
මමම්මා භික්කවේ පරේ අවන්නං වාසෙයුම් ධම්මස්සව අවන්නං වාසෙයුම් සංඝස්සව අවන්නං වාසෙයුම් తత్ర చేතුම් මේ අස්සත කුපිතාවා අනන්ත මනාවා ඔබ මේකට කුපිත වූවොත් නැත්නම් නොසතුටු වූවොත් අනන්ත මනා කියලා කියන්නේ නොසතුටු වූවොත් වන්නේද තුම්හං ඒ වස්සතේන අන්තරායෝ ඒ ඒ අකමැති වීමේ කිපීම අන්තරාය පිනිස පවතින්නේ ඔබටමයි ඔබේ ප්‍රථම ධ්‍යාන ආදියටම අන්තරාය පිනිස පවතින ඒ නිසා කෝප වෙන්නත් එපා කිව්වා දුම්නසට පැමිණෙන්නත් එපා කිව්වා සිතින් අමනාපයට පැමිණෙන්නත් එපා කිව්වා නොසතුටු සිතින් ඉන්නත් එපා කිව්වා එහෙමුණොත් ඒක හානියයි ඉෆෙක්ට් එක එන්නේ ඔබටමයි කියන බුදුරණවහන්සේ ආදීනව දක්වලා කියන පළවෙනියට මනෝපදේශය වැළක්වා දෙවෙනියට ආදීනව සිහිපත් කළා එතකොට මොකක් කරන්න ඕනිද තවත් කියනවා බුදුරණවහන්සේ ආපහු කියනවානේ තුම්මං ඒවස තේනන්තරයි ඊළඟට මමං වා භික්කවේ පරේ අවන්නම් වාසෙයුම් ධම්මස්සව අවන්නම් වාසෙයුම් සංඝස්සව අවන්නම් වාසෙයුම් తత్ర తుమ్మే అస్సత కుపితావ అనంత మనావ అపిను ఏనం పరేసం సుభాసితం దుబ్బాసితం తుమ్మే ఆజనేయాది ఆజానేయాది మే కియనవా ఓగొల్ల మేవట కిపును మేవట కేంతి గత్తు మేవట కేంతి గత్తు హరిద అడుమ మేక కియన్నే అత్తద బురుదు కియనవత్ ఒబట తేరుం గన్న బెరి వెనవని వచనార్థవత్ సలకన్న బెరి వెనవని అన్నేమై కియల සම්පූර්ණයෙන්ම නිකන් ඒ කියන්නේ බුද්ධ අවවාදයේ වත් තේරුම් ගන්න බැරි මොඩියෝ බවට පත් වෙනවා කියන එක බුදුරජාණන්සේ සිහිපත් කළා. මේම මේ පළවෙනියටම ආඝාත කියන එක දාලා මේ කෝපය වැළක්වුවා. ඇත්තටම ඒ වෙලේ එතන හිටිය භික්ෂුන් වහන්සේලා නෙමෙයි කේන්ති යන ස්වභාවික භික්ෂුන් වහන්සේලා නෙමෙයි ඒ භික්ෂුන්ට ආඝාතයක් නෑ බුදුරජාණන්සේ පිටිවරාගෙන භික්ෂුන් වහන්සේලා. නැවත කුල පුත්‍රයන්ට මෙබඳු තැන්වලදී අකුසලයට පැමිණීම ප්‍රතිෂේධනය කරා. අන්න ඒකයි කළේ. නැවත දවසක දැන් හිතන්න කද කාලේ මේ වගේ ධර්ම විකෘතියක් කරනකොට අපිට භාග්‍යතුන් වහන්සේ පේන්නේ නැහැ. පළවෙනියට මේ වගේ ධර්ම විකෘතියකදී කල යුත්තේ මේ අකුසලයට පැමිණීමෙන් ප්‍රතිෂේධණය වීම. තරහ අරගෙන රණ්ඩු වෙලා මේක කරන්න පුළුවන් එකක් නෙමෙයි. ධර්මය අතක්කාවචරයින් දැන් දෙන්නේ තර්ක වාදයක් කරනවා නම් පෙරදීමට කියලා හිතාගෙන වාද කරොත් වීම කවුරු හරි කෙනෙක්ව ඒ වාදය ඇත්තටම ඒ කියන්නේ පෙරදීන කෙනාට ධර්ම අවබෝධය වෙන්නේ. හැබැයි ධර්ම අවබෝධය පිණිස නිවන පිණිස මෙහෙල පඬිත වේදනීය ආදාන නිවන පිණිස මෙහෙයපු හිතින් වාද කරොත් අන්න වාදයේ අවසානයේදී යහපත් දෙන්න කෙනාට ධර්ම අවබෝධය වෙන්න පුළුවන්. ඒකද නිවන පිණිස මෙහෙයපු සිත්තතු වාද කිරීම සහ පෙරද්ද වීමට වාද කිරීම කියන එක දෙකක්. ඒ නිසා පරද වීමට වාද කිරීම තථාගත ධර්මයේ නැහැ. ඒ නිසා කිව්වේ මේ අකුසලයේ ප්‍රතිෂේධනය කරා. ඇයි ඇයි අකුසලයේ ප්‍රතිෂේධනයකට කුද්දෝ වත්තං නජානාති කුද්දෝ වත්තං නපස්සති අන්දං තමං තදාහෝති. යංකෝ දෝසහති. මේ ක්‍රෝධය ආවට පස්සේ අර්ථය ධර්මී පේන්නේ නැහැ පින්නේ. අන්ධකාරයක් විතරයි තියෙන්නේ. අනත්ත ජනනෝ කෝදෝ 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 චිත්තපකෝ ක්‍රෝධේ ජනනය කරන්නේ අනර්ථය බයමන්තර තෝජහත භය ජනනය කරන්නේ චිත්ත ප්‍රකෝපය ජනනය කරන්නේ තං ජනෝ නාම බුද්ධති ඒ ජනයට කවදාවත් ධර්ම අවබෝධය කරන්න පුළුවන් කම අන්න ඒක බුදුරණන් වහන්සේ පැහැදිලිව දක්වලා තියෙනවා අංගුත්තර නිකායේ සූත්‍රවලදී පවා මෙහෙම සෑම අයුරකින්ම මනෝපදේශණය නිෂේධනය කරලා ආදීනෝ පෙන්නලා මුලින්ම කේන්ති ගන්න එපා නිව්ටල් වෙන්න කියන එක පෙන්නලා දැන් පිලිපදිය යුතු ආකාරය දක්වනවා යම් කිසි කෙනෙක් මමං වා භික්කවේ පරේ යවන්නම් වාසෙයුම් ධම්මස්සව වවන්නම් වාසෙයුම් සංඝස්සව වවන්නම් වාසෙයුම් తత్ర తుమ్మే అభూతం అభూతతో నిబ్బేటే తంపం මේක සිහිපත් කරනවා ඕගොල්ලෝ මේම යම් කිසි කෙනෙක් අභූතෙන් චෝදනා කරද්දී සද්ද නැතුව ඉන්නත් එපා න තුන්හි භවිතබ්බං අට කතාව එම කියලා තියෙනවා ඒ තන් සුත්වා මෙහෙම අහලා න තුන්හි භවිතබ්බං සද්ද නැතුව ඉන්න එපා සද්ද නැතුව ඉන්න එපා මේක අපි කරේ නෑ ඉති පේතං අතච්ච මේක අපි කරේ නෑ නත්ති චේතං අම්හේසු නච පනේතං අම්හේසු සංවිද්‍යතේති අපි ගාව මේක පේන්න නෑ කියන එක පැහැදිලි කරන්න කියලා අගුණේමලා විස්තර කරන්න කියලා තියෙනවා හැමතැනකදීම නෙමෙයි දැන් අපි හිතමුකෝ ඔබ දුස්සීලෙක් නොවේ නම් ඔබේ ගුරුවරයා දුස්සීලෙක් නොවේ නම් කියලා කවුරු හරි කෙනෙක් චෝදනා කරනවා අන්න එතකොට ඒක ඒකට කරුණ අගුණේ දාලා දක්වන්න සද්ද නැතුව හිටියම සැකෝපදවන්න හේතු වෙනවනේ. දැන් කියන්න කියලා කියනවා. අන්න හැබැයි කේන්ති ගන්න නැතුව රණ්ඩු වෙන්න යන්න නැතුව මනෝපදේශය වළක්වාගෙන කුසලයේ ප්‍රතිෂේධනය කරගෙන කියලා දෙන්න කියන එක දක්වලා තියෙනවා. මෙහෙම මනෝපදේශය නොකොට මේ කාරණා විස්තර කළ යුතුයි කියන එක තමයි දක්වලා තියෙන්නේ. ඒක හරි ලස්සනයි. මෙහෙම අගුණ තලයේදී අත අගුණය ප්‍රකාශ කරනකොට කවුරු හරි කෙනෙක් తాදී ගුණය, ඉවසන ගුණය පෙන්වලා ඉලට කවුරු හරි කෙනෙක් ಗುಣ කියනවා. අන්න ඒක තමයි ඊළඟට තියෙන්නේ ওই විදිහටම. මමං වාබික්කේ පරි වන්නං වාසෙයු. කවුරු හරි කෙනෙක් මං ගැන හොඳ කියනවා.
තත්‍ර තුම්හින ආනන්දු එයි නුඹලා සතුටට පත් වෙන්නවා ප්‍රීතියට පත් වෙන්නවා න සෝමනස්සං චේතසෝ උබ්බිලා විතක්කං කරණියං සිතේ උල්පන ස්වභාවයට එන්න පාකෝ සොම්නස් භාවයට එන්න පාකෝ එයි ඒක පෙර වගේම නුඹලාට ධ්‍යාන වලට අහිත කර පිණිස පවතිනවා එහෙම ඒවට සතුටු වෙච්ච ගමන් සමහරක් විට පරිහරණය කරන ධ්‍යාන සමාපත්‍ය ආදී නැති වෙන්න පුළුවන් ලෝකෙට ලුක් කිරීම වශයෙන් දැන් හැබැයි කියනවා තමයි තමන්ගාව තියෙනවනම් අන්නේ තියෙනවා කියන එක පෙන්වන්න දැන් උදාහරණයක් ඔබ සිල්වත්ද කියලා හෙව්වොත් සද්ද නැතුව ඉන්න එපා මම සිල්වත් කියලා කියන්නේ එහෙම බුදුරණාහි කියන සභාග භික්ෂුන් වහන්සේලාට ඔබ රහත්ද කියලා හෙව්වොත් සභාග භික්ෂුන් වහන්සේලාට හැමෝටම ආනන්‍ය ගිහියන්ට කියන තහනම් අපිට සභාග භික්ෂුවක් කියලා කියන උපසම්පදාවේ ඉපත් වෙලා ඉන්න භික්ෂුවක් කියුවොත් ඒක කීමේ වරදක් දෙන්න නැහැ ඇහුවොත් කියන්න කියලා දක්වලා තියෙනවා දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් ඇයි ස්වාමීනි දැන් මම මේක වචනයක් කොහොනේ අන්තරායක ධර්මයක් කියලා ඇයි බුදුරජාණන් වහන්සේගෙන ಗುಣ කියද්දි ඒකට සතුටු වුණොත් ඒක අන්තරායක ධර්මයක්. ඔය ඉතින් සමහරව මගෙන් අහනවා මේ බුදු ගුණ එහි මහද්දි ඇඬෙනවා ස්වාමීනි හොඳයිද කියලා. දැන් මේවට උත්තරයක් ඇත්තටම සාමාන්‍ය ලෝකයේත් එක සසඳලා බැලුවාම ඇඬුණට කමක් නැහැ. හැබැයි මෙතනදී කාරණා දෙකක් තියෙනවා. දැන් බුදුරන් වහන්සේ කතනකදී කියලා තියෙනවානේ මේ මෙන්න මෙහෙම කතාවක් බුද්ධෝති කිත්තේ අන්තස්ස කායේ භවති යාපීති යම් කෙනෙක් මේ බුද්ධ කියන වචනය දැනීමෙන් බුදුරන් වහන්සේ කියන පැහැදීමෙන් බුදුරන් වහන්සේ කියන වර්ණා කිරීම සිටීමෙන් එයාට දැනෙන ප්‍රීතියේ දඹදිවටත් වඩා ලොකුයි කියලා අග්‍රතන පැහැදුනා කියලා එහෙමනම් ඇයි ඒක අන්තරාය පිණිස පවතිනවා කියලා පින්වත් මේකේ කතා දෙකක් තියෙනවා එකක් තමයි ලෝභය මුල් කරගෙන ඇති කරගන්න එක සහ නෙක්ඛම්මේ මුල් කරගෙන ඇති කරගන්න එක බුදුගුණ අහනකොට කෙනෙක් ඇඬෙනවා නම් ඒක නෙක්ඛම්මයට බර වූ සිතක් නෙවෙයි අර ආයුෂ්මත් චන්න තෙරුන්ට පන්නාක් වගේ ගෘහාශ්‍රිත සෝමනස්සය අන්නේකට කියනවා ගෘහාශ්‍රිත ප්‍රීති සෝමනස්සය ඒක පින්වත්නි ගෙනල්ලා දෙන්න අනර්ථය ඒ නිසාම තන්න පෙරුන්ට කවදාවත් බුදුරජාණන් වහන්සේ පිරිණිවන් පාන කම්න ධර්ම විශේෂයක් උපදවා ගන්නට බැරි වුණා නේ අවසානයේදී පිරිණිවන් පාන කාලේ බ්‍රහ්ම දණ්ඩණය පැනවුවට පස්සේ අන්නේකට බිය වුණා බිය විලා අර ප්‍රීති සෝමනස්සය හැරලා ඒ විශේෂ උපදවා ගත්ත කියලා සිහිපත් කරනවා ඒ නිසා මේ ගෘහාශ්‍රිත ප්‍රීති සෝමනස්සය බුදුගුණ අහනකොට ඇඬෙනවා කියන කාරණාව සමහරු මේ ධර්මයේ දන්නේ නැතුව කියන කතාවක්. හැබැයි බුදුගුණ අහනකොට ඇඬෙනවා නම් ඒක ගෘහාශ්‍රිත ප්‍රීති සෝමනස්සය කියලා මතක තියාගන්න. එයින් ඔබට විශේෂයක් උපදවා ගන්නට නම් නොහැකි කමක් ලැබෙයි. මේ මම කියන්නේ අර කඳුළු පෙරාගෙන සමහරු අඬාගෙන ඉන්න අයට නැත්නම් 60 කඳුලක් සංවේගයට උනනවා කියන එකට නෙමෙයි. ඒක කාරණා දෙකක්. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ වර්ණනා කර යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ ගැන හිතද්දී ප්‍රීතියක් ඇති වෙනවා කියලා ඒක පින්වත්නි නෙක්ඛම්මයට නැඹුරු වුණා. අර අපේ බුදුහාමුදුරුව අපේ ධර්මයේ කියන ගෘහාශ්‍රිත ප්‍රීති සෝමනස්සය වගේ නෙමෙයි. නෙක්ඛම්මයට නැඹුරු වූවක් මෙන්න මේ නෙක්ඛම්මයට නැඹුරු වූ ප්‍රීතිය තමයි බුදුරජාණන් වහන්සේ මේ බුදුරජාණන් වහන්සේ කියන පැහැදුණු කියන අග්‍රස්ථානිය පැහැදුණා කියන එක දක්වලා තියෙන්නේ. අන්න ඒකත් හරි හොඳයි. මොකද මේ ලෝභයෙන් පැහැදුණාට පස්සේ කෝධය වගේ තමයි ලෝභය. ලුද්ධෝ අත්තංග ජානාති. ලුද්ධෝ අත්තංග පස්සති. ලුද්ධෝ ධම්මංන පස්සති. අන්දං තමන් තදාහුති යම් ලෝභෝ සහතේනාර. මේ ලෝභය ආවට පස්සේ එහෙම තමයි වෙන්නේ. අර විදිහම ක්‍රෝධේම අනිත් පැත්ත. අනත්ත ජනනෝ ලෝභෝ ලෝභෝ චිත්ත පකෝපන. බයමන්තරතෝ ජාතං තංජනෝ නහොබුද්ධි. ඒ සත්‍යයට කවදාවත් ධර්ම අවබෝධය කරන්නේ. අන්න එනම් පිළිපැදිය යුතු ආකාරය දක්වට පස්සේ කියන තොපගේ ශාස්ත්‍රඥ වහන්සේ සර්වඥ රහත් සම්මා සම්බුද්ධයි ධර්මයේ සවාකතයි සංඝයා සුපටිපන්නයි කියන එක අහලා නිශ්ශබ්ද වෙන්න එපා. නිශ්ශබ්ද නොවිය යුතුයි. තුන්හි භවිතබ්බං පිළිගත යුතුයි. ඉතිපේතං භූතං ඔබ කියන අපි ගාව තියෙනවා. ඒ නිසා ඉතිපේතං මේක තච්ඡං මේක අපි ගාව තියෙනවා කියන එක සිහිපත් කරන්න. ඒ භාග්‍යතුන් වහන්සේ භගවා තමයි. මෙහෙමත් අරහං තමයි. මෙහෙමත් සම්මා සම්බුද්ධ තමයි ආදි වශයෙන්. මේක දක්වන්න කියලා තියෙනවා. සභාග භික්ෂුන් වහන්සේලාට දක්වන්න කියලා කිව්වා. අර පාපිච්චතාවේ අතහරිලා සසුනේ නොහිස් බව. එතකොට සසුනත් හිස් නේ. මේක අදාළ තැනදී කිව්වහම මිනිසුනත් දැන් හිතන්නකො ධානලාභී කින්න එයා ධානලාභී. එතකොට එයා ධානලාභී කියලා කියන්නේ බය වෙන්න ඕනේ. සභාග භික්ෂුන් වහන්සේලාට කිව්වට පස්සේ ඒකේ සසුනේ නොහිස් භාවයත් රැඳෙනවා. සසුන හිස් නෑ කියන්නේ. හැබැයි පාපිච්චතාවය කියලා කියන්නේ මේ ලාභයන් ලෝභයන් මැඩීමේ කැමැත්ත තමන්ගේ හිත පෙරළුවාට පස්සේ මේ අහුවෙන ගීයටයි ටීවී වලටයි රේඩියෝ වලටයි කියගෙන ඉන්න මම රහත් රහත් වගේ රඟපානවා නිකන් රහත් වෙලා වගේ ඇක්ටිං කරනවා රහත් කියලා කියනවා මේ ඔක්කොම පාපිච්චතාවය නිසා අර සසුනේ නොහිස් බව දක්වන්න කියන කතාවක් නෙමෙයි කියන එක පැහැදිලිවම බ්‍රහ්මජාල සූත්‍රයේ දක්වලා තියෙනවා. ඉතින් ඒකයි අපි ඔය පහුගිය කාලේ ඇත්තම තමන් රහත් රහත් කියාගන්න ඇතම් පිරිස් වලට කතා කරා එන්න අපිත් එක කියලා අපි මේවා ඇත්තම කියවලා තියෙනවා. අපි දන්නවා. ඉතින් ආවම් පස්සට උනම මේවා පෙන්වන්න පුළුවන්. මේවල මේ තවත් අපි දන්න දේවල් තියෙනවා. මේ ධර්මය ඇතුළේ මේවා පෙන්වනනම් ඔවුන්ගේ රහත් භාවයන් උඩින් කණින් ඉසි වෙලා යනවා.
නමුත් ඔවුන් එන්නේ නැහැ ඒකට හේතුව ඔවුන් දන්නවා ඔවුන්ගේ අර පාපිච්චතාවය කියන එක ඔවුන්ට තියෙන බව ඒ නිසා තමයි මේක එහෙම මග හරින්න එක පොඩ්ඩක් මතක තියාගන්න මෙන්න මේ ආකාරයට තමයි ඉතින් මේක සාමාන්‍යයෙන් දක්වීම කරලා තියෙන්නේ මේ සූත්‍රයේ මේ පාඩය වෙනකම් ඊළඟ කොටස අපි ඊළඟ දේශනාවේදී විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙන්නේ එහෙනම් මේ දේශනාව මෙතන අවසන් කරන්නම් අද දවසේ මේ දේශනාව ඔබට ශ්‍රවණය කිරීමට අවස්ථාව අවකාශය සලසා දෙමින් මේ දේශනාවන් වල දායකත්වය ගන්න පිඟුතුන් ඉන්නවා ඒ පිඟුතුන්ලාට පින් සිද්ධ වෙනකොට මේවා අපි මේ අන්තර්ජාලයට උදාහරණ බොහෝ දෙනෙක් හිතසුව පිණිස ඉතින් අද දවසේ මේ උතුම් දේශනාවේ දායකත්වය ගැන කටයුතු කරන බව සිහිපත් කරලා තිබ්බේ මීට වසර 3කට ඉහතදී මිය පරලොව යන්නට යෙදුණු එස්කේ විජානක චමින්ද හේරත් මහත්මයාට පින් පිළිස පවුලේ සෑම සියලු දෙනාට හිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීමට දේශකයන් වහන්සේතුළු සියලුම පින්වත් සියලු දෙනාට ආශිර්වාද කිරීමට සුජීවත් සියලු දෙනාට සුඛ ප්‍රතිපදාවෙන් ධර්ම අවබෝධයෙන් නිවනින් නිවෙන්නට කියලා මේ පින්කම මේ ආකාරයෙන් සිද්ධ කරලා තියෙනවා. ඔවුන්ගේ ප්‍රාර්ථනා පරිදි නමින් නීදී සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් වේවා. සසර ජීවිතේ සුපත් භාවයට පත් වේවා. එක්මන් භවයකින් පතන බෝධියකින් උතුම් නිර්වාණය සුවසේම සාක්ෂාත් වේවා කියලා අපි පුණ්‍ය අනුමෝදනා කරමු. එවගේම දවස් මේ දේශනාව ශ්‍රවණය කළ ඔබ සියලු දෙනෙක්ටම දේශනාව සඳහා දායකත්වය දැක්ව ඔබ සියලු දෙනාටම මේ තථාගත ධර්මයේ නිවැරදි අවබෝධ කරගෙන තථාගත ධම්ම රසෙන් ඉන්නට මේ කුසල් පාරමී වේවා පාරමී ශක්තියක් පාරමී ධමක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදට දේශනාව අවසන් කරනවා ඔබ සියලු දෙනාට සම්මා සම්බුදු සරණයි.